Hello guys, කොහොමද ඔයගලන්ට අදත් Life with Brian YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඉන්නේ මේ ලොස් ඇන්ජලිස් වල. අපි පෝට් එකට ඇවිල්ලා ඉන්නේ. මම පොඩ්ඩක් වටේ පෙන්නන්නම් කොහොමද අද තත්ත්වය කියලා. ඉතින් මේ විදිහට තමයි ෆෝඩ් ස්ටේෂන් එකේ ඉන්නේ. අපි ආවේ ඊයේ. හරි අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මේ ඔයගලන්ට පේනවා ඇති අපි මුලින්ම ලොස් ඇන්ජලිස් වලට ආවා. මේ ඉතින් අර ඈත පේන්නේ හොඳ කඳු යායක්. ඔයගලන්ට මේ පේනවා ඇති ඈත බ්‍රිජ් එකක් තියෙනවා. ඒ බ්‍රිජ් එකෙන් එහා පැත්තේ තමයි ලෝන් බීච් එක තියෙන්නේ. ඒකත් පෝට් එකක්. අපි ඇවිල්ලා ඉන්නේ LA port එකට. ඉතින් ඇත්තටම මේ පෝට් එකට ඇතුල් වෙද්දිම ඔයගලන්ට ඈත පේනවා ඇති අර සුදු පාටට අර ගස්වල පොඩියට පොඩි බිල්ඩින් වගයක් තියෙනවා. ඒක ඇත්තටම ප්‍රිසන් එකක්. ඒ ප්‍රිසන් එක ඇවිල්ලා ටර්මිනල් අයිලන්ඩ් ප්‍රිසන් කියලා තමයි කියන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලොස් ඇන්ජලිස් වල පෝට් ගොඩක් තියෙනවා. ඉතින් මේ මම ආව එක පෝට් එකක්. ඉතින් ඔය විදිහට තමයි ඔයගලන්ට අද මම පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඉතින් ආයෙත් මේ වගේ පොඩි වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගලන්ට ජය වේවා. අමතක කරන්න එපා. ලයික් එකක් දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාන්න. ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. එහෙනම් ජය වේවා.